ඇත්තටම ගොඩක් සතුටුයි. ඉතින් පොපියුලර් අවෝඩ් සම්මාන රාත්‍රියට සම්බන්ධ වෙච්ච වෙලාවේ අපිත් එක්ක ඉන්නවා ලාංකීය සිනමාවේ තාරකාවිය ශලනි තාරකාව. කොහොමද ඉතින්? ගොඩක් හොඳයි. මොකද්ද කියන්න තියෙන පොපියුලර් අවෝඩ් සහ ජනප්‍රියම ටෙලි නාට්‍ය නිළියට ලැබිච්ච ඇවෝඩ් එක ගැන මොකද්ද කියන්න තියෙන්නේ? ඇත්තටම ගොඩක් සතුටුයි. ඉතින් ආදරණීය ප්‍රේක්ෂකයන්ට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ වගේම වීදුරු තිර ප්‍රේක්ෂකයන්ට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. මේ අවස්ථාවේදී ටීම් එකක් විදිහට අපිව ජයග්‍රහණය කෙරෙව්වට අපිව ඉහළින් තිබ්බට ඉතින් ඒ ගැන ලොකු සතුටක් තියෙනවා. මේ දවස්වල මොනවාද කියලා වැඩ කටයුතු ඉතින්? මේ දවස්වල අලුත් ටෙලි නාට්‍යයක් අසන්දීපිත කියලා රූපගත කිරීම ආරම්භ කරන සියලු කටයුතු සූදානම් කරලා තියෙන්නේ. ඉතින් ඒකයි චිත්‍රපටයක රූපගත කිරීම ආරම්භ කරනවා. අන්ලොක් සිනමා පටේ ප්‍රේක්ෂකයන්ට තිළිණ වෙන්නේ කවද්ද? ළඟදීම නුදුරේම. අක්කගෙන් මං අහන්නම් ප්‍රශ්නයක්, අක්ක වැඩිපුරම කැමති පුංචි තිරේ ඉන්නද රිදී තිරේ ඉන්නද? මං දෙකටම කැමතියි. ස්තුතියි අක්කේ අපිත් එක්ක එහෙනම් සම්බන්ධ වුණාට. හරි, බොහොම ස්තුතියි මල්ලි.